ඒක ලෝකෙට අමුතු දෙයක් වුණාට මට ඒක අමුතු දෙයක් නෙමෙයි. කොහොම මේ පොඩි එකා නැද්ද අහලා පහල මොකටද යාව හොයන්නේ? එයාගේ මාමගේ රස කතා ටිකක් දැනගන්න. අද රෑම මේ වැඩි ඉවර වෙන්න ඕන. මිනිහෙකුට තිරසනෙක් වෙන්න යන්නේ ටික වෙලාවක්. කබර ගොයි තල ගොයි කරගන්නේ. මිනිසුන්ට ජීවත් වෙන්න ඕන වුණා. ඒත් මේ තිරසන ඇයි මට මෙහෙම කරන්නේ? මේ වීඩියෝ එකේ තියෙන වාක්‍ය ටික තමයි මේ සාරාංශයක් විදිහට මම ඔයාලට ගෙනාවේ. ලස්සන කතාවක් ඔයාලට ඉගෙන ගන්න ගොඩාක් දේවල් තියෙනවා. ඒක නිසා ඉවර වෙනකම බලන්න. ලෙසන් එකට යන්න කලින් ඔයාලට පොඩි මතක් කිරීමක් කරන්න ඕන. ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම මගේ යාළුවන්ට share කරන්න. ගොඩාක්ම වටින දේවල් මම ගේනවා සංවාද විදියට. වචනෙන් වචනේ පැහැදිලි කරලා දෙනවා ඔයගොල්ලන්ට. මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. ඒක ලෝකෙට අමුතු දෙයක් වුණාට මට අමුතු දෙයක් නෙමෙයි. It looks strange to the world, not to me. It looks strange to the world, not to me. Strange අමුත්ත. Strange වෙනස අමුත්ත. To the world ලෝකයට. To the world ලෝකයට. But not to me. මට නෙමෙයි. But not to me. ඒත් මට නෙමෙයි. කොහොමේ පොඩි එකා? කොහොමේ පොඩි ළමයා? කොහොමේ පොඩි එකා? Whereas little one. Whereas little one. Where කොහෙද? Where කොහෙද? Little one පොඩි එකා. පොඩි එකා කියලා කියන්නේ අපි අර පොඩි ළමයාට කියන්නේ පොඩි එකා. එයා මේ අහලා පහල නැද්ද? එයා මේ අහලා පහල නැද්ද? nearby කියලා කියන්නේ අහලා පහල කියන්නේ. nearby ළඟ කිට්ටුව. ඇයි මොකටද යාව? ඇයි මොකටද යාව? ඇයි මොකටද යාව හොයන්නේ? හිම කියලා අහන්නේ අපි. ඇයි මොකටද යාව? Why do you want him? Why do you want him? Why? ඇයි? Why? ඇයි? Want him. ඕන යාව. Want him. ඕන යාව. එයාගේ මාමගේ රස කතා ටිකක් දැනගන්න. එයාගේ මාමගේ රස කතා ටිකක් අහන්න. To share his uncle's juicy stories. To share his uncle's juicy stories. share කියලා කියන්නේ බෙදා ගන්නවා. to share බෙදා ගන්නට. දැනගන්නට. share බෙදා ගන්නවා. මෙතන his uncles කියලා කියන්නේ ඔහුගේ මාමගේ. his fathers එයාගේ තාත්තගේ. his mothers එයාගේ අම්මගේ. his sisters එයාගේ සහෝදරියගේ. his brothers එයාගේ සහෝදරයාගේ. juice කියලා කියන්නේ යුෂනේ. juice කියලා කියන්නේ යුෂ. මෙතන අදහස් කරන්නේ ඒක නෙමෙයි. juicy stories කියලා කියන්නේ රසවත් කතා. juicy stories රසවත් කතා. ඔයා අද රෑම මේ වැඩි ඉවර කරන්න ඕන. You must finish this work tonight. You must finish this work tonight. must කියලා කියන්නේ අපි අනිවාර්යයෙන්ම කරන්න ඕනි කියන එක. ඔයා අද රෑ අනිවාර්යයෙන්ම මේ වැඩි ඉවර කරන්න ඕන. finish ඉවර කරනවා, අවර කරනවා. this work මේ වැඩේ. tonight අද රෑ. මනුස්සයෙක්ට තිරසනෙක් වෙන්න යන්නේ බොහොම සුළු වෙලාවයි. It takes only few seconds for a man to turn into an animal. It takes only few seconds for a man to turn into an animal. few seconds කියලා කියන්නේ තප්පර කීපයක්. few seconds තප්පර කීප. for a man කියලා කියන්නේ මනුස්සයෙක්ට. for a man මනුස්සයෙක්ට. to turn හැරෙන්නට. into an animal කියලා කියන්නේ සතෙක් බවට. මෙතන into කියලා කියන්නේ බවට කියන්නේ. මනුස්සයෙක් මොකක් හරි වැඩක් කරගන්න ඕන වුණාම අර කබර ගොයත් තල ගොයත් කරගන්නවා කියලා කතාවක් තියෙනව නේද? ඒ කියන්නේ මොකක් හරි දෙයක් කරගන්න ඕන නම් කොහොම හරි වැඩේ කරගන්නනේ බලන්නේ. අන්න ඒ කතාව තමයි උතන ওই වාක්‍යයෙන් කියලා තියෙන්නේ. මේක කියන්නේ හදනවා. anything ඕන දෙයක්. මෙතන edible කියලා කියන්නේ ආහාරයට ගත හැකි. to satisfy කියන්නේ තෘප්තිමත් වෙන්න. they are greed කියලා කියන්නේ ඒගොල්ලන්ගේ තණ්හාව කියන එක. greed කෑදරකම තණ්හාව. සල්ලි හොයන්න ක්‍රමයක් නැත්නම් අපි අර කියන්නේ මිනිහක් මරලා හරි ජීවත් වෙනවා කියලා. කබර ගොයත් තල ගොයා කරගන්නවා. දැන් ඔයාට ඔය කබර ගොයත් තල ගොයා කරගන්න කතාව කොතන හරි අවස්ථාවක වැදගත් අවස්ථාවක කියන්න වුණොත් ওই වාක්‍යය යොදා ගන්න පුළුවන් ඔයාට. දැන් ඔයා හිතන්නකෝ ඔයා ගෙදරක ජීවත් වෙනවා කියලා. ඒ ගෙදර ජීවත් වෙනකොට ඔයා සියලුම දේවල් ගෙදර උදවියට සියලුම දේවල් ආහාර පාන
හැමදේම හරි වෙලාවට කලාවට හැමදේම කරන හොඳම කෙනෙක් නම් එතකොට ඒ ගෙදර ඉන්න අනිත් අය ඔයාට හොඳට සලකන්නේ නැත්තා. ඔයා හිතන්නකෝ ඔයාගේ හස්බන්ඩ් හරි කවුරු හරි කියලා හොඳට සලකන්නේ නැත්නම් නිතරම රණ්ඩු වෙනවා නම් ඒ වගේ දේවල් වෙනවා නම් මෙන්න මේ වාක්‍ය ඔයා කියනවනේ. ඉවසන්න බැරිම තැන කියනවා ඇයි මේ තිරසනා මට මේ විදිහට සලකන්නේ? ඇයි මේ තිරසනා මට මේ විදිහට සලකන්නේ? Why is this animal treating me like this? Why is this animal treating me like this? Why is this animal? ඇයි මේ සතා? Why is this animal? මේ ඇයි මේ සතා? treat සලකනවා. ඔයාට කෙනෙක් සලකන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවනේ. එයා හොඳට අපිට සැලකුවා ගියාට පස්සේ අපෝ එයා නම් සැලකුවේ අන්තිම නරක විදියට අපි ගියාට පස්සේ එහෙම කියලා කියන්න පුළුවන්. like this මේ වගේ. ඔයාලා හොඳට මතක තියාගන්න මම මෙතෙක් කතා කරලා තියෙන සියලු කාරණා සෑම දෙයක්ම කෙනෙක් ළඟට රණ්ඩු වෙන්න ගියාම වුණත් ඕනම දෙයකදී මම අර අද කතා කළේ කබර ගෝයා තල ගෝයා කරගන්න කතාව ඒ වගේ මේ මේ තිරසනා මේ විදිහට සලකන්නේ ඔය වගේ ඕනම කතාවක් ඔයාට එදිනදා ජීවිතේට ගොඩාම වැදගත්ම දේවල් මම කියන්නේ ඔයාලා වුණත් කිසිම ජීවිතේ කිසිම දෙයක එක රාමුවකට විතරක් යට වෙන්න එපා එකම දෙයක් විතරක් ඉගෙන ගන්න හදන්න එපා හැම දෙයක් ගැනම ගොඩක් පුළුවන් හැම දෙයක්ම ගැන හැම දෙයක්ම කියලා කියන්නේ එහෙම නෙමෙයි පුළුවන් හැම දෙයක් ගැනම අවධානය යොමු කරන්න බලන්න ඔයා හිතනවා නම් ජීවිතේ දිනුම ජයග්‍රහණය කියන එක තියෙන්නේ ડોක්ටර් කෙනෙක්ගේ දරුවෙක් හරි ඉංජිනේර කෙනෙක්ගේ දරුවෙක් හරි එහෙම නැත්නම් සමාජයේ ඉහළ පැලෙන් තියෙන පුද්ගලයෙක්ගේ දරුවෙක් වුණාම කියලා හිතාගෙන ඉන්නවා නම් ඒක සම්පූර්ණ වැරදි කතාවක්. Tamanට දෙයක් ඉගෙන ගන්න පුළුවන් ක්‍රමයක් තියෙන කොයි පැත්තද? මේ පැත්තට නැඹුරු වෙන්න බලන්න. දැන් ඔයා ගොඩක් දැකලා දැන් YouTube channel තියෙනවා ගොඩක්. සමහර ආගමික නායකයෝ ඉන්නවා රට වටේ ඉන්න දේශපාලනය කරන අයට බයිනවා. එක නරක වචන පාවිච්චි කරලා. මම ඔයාට මොකක්ද කියන්න උත්සාහ කරන්න කියන එක හොඳට තේරුම් ගන්න බලන්න. ඉතින් මේ වීඩියෝ එකකින් ගෙනාව කතාවත් ඔයාලට රසවත් කියලා මට හිතෙනවා. ඉතින් නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට බොහොම ස්තුතියි.